අද නම් වෙනසක් තියෙනවා. ලොකෝ වෙනස තමයි අපි දෙන්න විතරයි යන්නේ. අද තනියම යන්නේ. අපි අද යන්නේ oatway national park එකේ. කියන්නේ අපිට යන්න තියෙන්නේ Great Ocean Road එකේ. අපි දෙන්න තනියම යන්නත් හේතුව එතන අපි දැන් බලාපොරොත්තු යනවා එක කැම්පින් ස්පොට් එකකට. එතන එක වාහනයයි පාක් කරන්න පුළුවන්. ලස්සන view එකක් තියෙනවා. බලමු අපිට එතන ගන්න පුළුවන් වෙයිද? එතන වේකන්ට් වෙලා තියෙයිද කියලා. දැන් අපි ගෙදර ඉඳන් ඇවිල්ලා පැය දෙකක් විතර drive කරාද? පැය දෙකක් විතර drive කරා. තව යන්න තියෙනවා. තව පැය දෙකක් විතර දුර තියෙනවා. ගිහින් බලමු අපිට එතන හම්බ වෙයිද මොකද කියලා. අපි කෙලින්ම අද කැම්පින් ස්පොට් එකට තමයි යන්න බලාපොරොත්තු වෙන්නේ. කොහෙවත් නවත්තන්නේ නැහැ. මෙතනින් අපි අපිට ගන්න උමනා කරන පොඩි අයිටම්ස් ටිකක් අරගෙන තව පැයක් විතර ඩ්‍රයිව් කරාම අපේ කැම්ප් සයිට් එකට යන්න පුළුවන් වෙනවා. national park එකට ඇතුල් වෙන තැන තමයි ඉන්නේ. මෙතන ඉඳන් 4 wheel track එක ගිහිල්ලා ඒකේ camp ground එකක තමයි අපි අද ඉන්න බලාපොරොත්තු වෙන්නේ. අපි දැන් මේ track එකට ඇතුල් වෙච්ච ගමන් කට්ටියක් කිව්වා අපිට පොඩක් උදව් කරන්න කියලා. ඒගොල්ලන්ගේ වාහනේ එරිලා. දැන් මේ රොෂාන් පොඩක් help කරනවා ඒගොල්ලන්ට. හිමීට ඇවිදගෙන ඉස්සරහට යනවා. අපි අවුරුදු දෙකකට කලින් මේ ට්‍රැක් එකේම ආවා. එතකොට ගොඩක් හයියෙන් වහිනවා. අපි එන වෙලාවෙත් වහිනවා. එදා නම් ගොඩාක්ම අමාරු නා. මොකද ලිස්සනවා, අපිව තෙමෙනවා. ඒ අතරේ අපිට මොකුත් කරගන්නත් බෑ. හැබැයි අද නම් හොඳ ඩ්‍රයිව් වෙද එකක් තියෙන්නේ. බලමු ට්‍රැක් එක ඩ්‍රයිව් වුණාම කොහොමද අපිට ලේසි වෙයිද කියලා. පඩි මඩවලා
මඩ වලින් බස්සයිද අනිත් පැත්තෙන් එයිද කියන්න බෑ. ඉස්සරහට ගිහින් බලමු මෙයා කොයි පැත්තෙන්ද එන්නේ කියලා. මඩවල පැත්තේ ගියා. හැබැයි මඩවල දැස්සේ නෑ. කල්පනා කරන්නේ අපි මේ ඇතුළට යන පාරේ තමයි අපි අර එළියට එන්න උදව් කරපු එක්ස්ට්‍රේල් එක ආවේ. ඒ වාහනේ කොහොම මේකෙන් ආවද කියලා තමයි දැන් අපි දෙන්න කල්පනා කරන්නේ. දැන් බලන්න ගියාම මෙච්චර ලොකු වාහන ඕනේ නැහැ. එක්ස්ට්‍රේල් එක ගාව නම් හරි. අපි දෙන්න මේ තනියම යන පළවෙනි කැම්පින් ට්‍රිප් එක. ටිකක් හරි වෙනස්. හරි පාළුයි. මොකද අපි වෙන්නට තැන් දෙක තුනක නවත්තලා අපි පොඩ්ඩක් කතා බහ කරලා එහෙමනේ යන්නේ. ඉතින් අද අපි දෙන්න විතරයි. ඉතින් අපි හොයාගෙන ආපු තැන අපිට හම්බුණා. මෙතනට ෆිට් වෙන්නේ එක කාර් එකක් විතරයි. ලොකු ඉඩක් නෑ. හැබැයි දෙන්නෙක්ට ඉතින් හොඳටම ඇති. පොඩි ටේබල් එකක් තියාගෙන කැම බීම ටික කාලා ඉන්න. මොකද අපි තියෙන රූෆ් টොප් ටෙන්ට් එකක් හින්දා ඒකට ඉඩ යන්නෙත් නෑ. ඔයාලා මොකද කියන්න තියෙන්නේ? අපි හොයන් ආපු දන හම්බුණා. ලස්සනයිද? හොඳයි හොඳයි. ඇත්තටම ලස්සනයි. වචන වලින් අනේ මන්ද ලස්සනයි කියලා තමයි මට නම් කියන්න තියෙන්නේ. බලමු. අපි ඉතින් අද මෙතන පොඩ්ඩක් කෑම බීම ටිකක් හදලා කාලා හෙට උදේම පිටත් වෙන තමයි හිතාගෙන ඉන්නේ. ඕල්ද කන්න දෙන්නේ කඩල. දැන් මේ හිටපු තැන ඉඳන් චූටි වෝක් එකක් යන්න කියලා ආවා මේ අස්සක. මො ලිස්සනවා මේ මදිවට. කැලෑ පාරකින්. කලින් මෙතනින් කට්ටිය ගිහින් තියෙනවා කියලා පේනවා. ඒකින්ද තමයි අපිත් මේ ආවේ. බලමු ලස්සන තැනකට වෙන්න ඇති යන්නේ. හත්තට විතර අපි දැන් වොෂ් එකක් එහෙම දාගෙන දැන් කෑම යන්න බරලා ඇස්ති කරලා දැන් මේ පොඩක් ඉන්නවා. මෙතන හරිම ලස්සන සන්සෙට් එකක් බලා ගන්න පුළුවන්. සන්සෙට් එක තියෙන්නේ අපි දැන් චෙක් කරා 7 මාර්ට විතර.
දැනටත් හරිම ලස්සනයි මුහුද පැත්ත මම පෙන්නන්න. දැන් හදන්න යන්නේ මොකද? chicken pie එකක්. chicken and carrot pie එකක්. ඉස්සෙල් තෙල් ටිකක් දාලා chicken එකයි carrot එකයි කොහොමද? නෑ ඉස්සෙල්ලාම ලුණු ටික දාගන්න ඕනේ. මම ඔක්කොම ටික ලෑස්ති කරගත්තා. එක දාලාමු එක පොඩක් හැන්දෙන්නත් ඕනේ හින්දා අපි දැන් ඒකට චිකන් එක එකම කරගන්නවා පොඩියට කපාගත්ත එක අපි දැන් දාගමු චිකන් ෆිල්ම් එක මේ ඇති වෙයි භාගයක් විතර හොඳට නටලා මේ තික් වෙනකන් තියාගන්න ඕනේ අපි දැන් පාස්ලි එකෙන් ටිකක් දාගන්න ඕනේ දැන් මේක මේ හොඳට තික් වෙලා තියෙනවා මේක කියලා පාස්ලි එකෙන් ටිකක් ඉතුරු කරගන්නවා මම මෑෂ් පොටෑටෝ එකටත් පාස්ලි දාන්න කැමති මෑෂ් පොටෑටෝ එක අපි හදාගත්තේ මේක උඩට දාලා හොඳට ෆ්ලැට් කරන්න. මේක හරිනම් බේකින් ට්‍රේ එකක කරන්න ඕනේ. අපි මේ කැම්පින් ඇවිල්ලා තියෙන හින්දා මේ විදිහට අපි හදා ගන්නවාද. ඊපස්සේ හිමීට ෆ්ලැට් කරගන්න ඕනේ. කාන්ට ස්ප්‍රෙඩ් කරලා අන්න අද ඊළඟ දවසේ උදේ කියන්නේ ඉරිදා උදේ මේක තමයි අපේ රූෆ් টොප් ටෙන්ට් එකට අපිට අද තියෙන view එක හරිම ලස්සනයි. දැන් වෙලාව 7යි කාලයි විතර. තාම හොඳටම ඉර ඇවිල්ලා නැහැ. 7 මාට විතර තමයි සන්රයිස් එක තියෙන්නේ. ඒත් ඉතින් හරිම ලස්සනයි. දැන් ඉර පැවුවම තවත් ලස්සන වෙයි මෙතන. ටිකක් හුලං තියෙනවා ඒත් චුට්ටක් විතර සීතලයි ටෙම්පරේචර් එක 15ක් විතර ඒ වුණාට හරිම ලස්සනයි දැන් අපි බ්‍රෙක්ෆාස්ට් අරගෙන මෙතනින් පිටත් වෙනවා අද දවසේ ලොකු ප්ලෑන් එකක් නැහැ බලමු අපි යන මග හම්බෙන දේවල් බලාගෙන යන්න තමයි හිතන් ඉන්නේ දැන් මං හදාගත්ත සොසේජ් එකකුයි ස්ක්‍රැම්බල්ඩ් එග් එකකුයි ස්ක්‍රැම්බල්ඩ් එග් එක පොඩ්ඩක් ඩ්‍රයි තව බේක් බීන්ස් ටිකක් හදනවා අපි දෙන්නට බඩ පිරෙන්න කන්න ඊට අමතරව අපි තේ එකක් බීලා මෙතනින් අපි දවල්ටත් කන්න මොනවා හරි ප්‍රෙප් කරගෙන යන්න තමයි හිතන් ඉන්නේ අපි දැන් ඔක්කොම කාලා බීලා දවල්ට කණේවත් ලෑස්ති කරගෙන මෙතනින් පිටත් වෙන්න යන්නේ ඔන්න තවත් අන්තිම පාරට මෙතන ලස්සන පොඩක් බැලුවා දාලා යන්න ලෝබයි ඒ වුණාට ඉතින් දාලා යන්න වෙනවා කොහොමද මෙතන ඉන්න බෑනේ එහෙනම් අපි දැන් ට්‍රැක් එකේ දිගටම කන්ටිනියු කරන්න තමයි ලෑස්ති වෙන්නේ මේකෙන් එළියට ගිහිල්ලා මගදී හම්බෙන මොන හරි බලාගෙන අපි ගෙදර යනවා හෙන්න
එකෙන් පිටත් වෙලා ටිකක් දුර එනකොට දැන් අපි ආවා මෙතන තියෙන Great Ocean Walk. ඒ කියන්නේ walking track. මෙතන තියෙනවා වගේ මේ Wreck Beach කියලා walk එකක් තියෙනවා. අඩුම walk එක තියෙන්නේ මීටර් 375. දැන් අපි ඉන්නේ කොතනද මේකේ? මේ map එකේ අපි ඉන්නේ මෙන්න මෙතන Wreck Beach. මේ මෙන්න මෙතන අපි ඉන්නේ. අපි Wreck Beach එකට යනවද? බෝඩ් එකේ තිබ්බ විදිහට Wreck Beach එකට මෙතන ඉඳන් මීටර් 375ක් විතර. අපි එතනට ගිහින් බලමු. Wreck Beach එකේ එතන අපි කලින් නැවතුණු කාර් පාක් එකේ ඉඳන් මීටර් 350ක් ඇවිදන් ඇවිල්ලා ඊට පස්සේ බීච් එකෙත් පොඩක් මීටර් 300ක් විතර ඉස්සරහට ඇවිදගෙන එනකොට තමයි මෙතන තියෙන්නේ. මෙතන තියෙනවා මේ ඇන්කර් එකක්. ඇන්කර් එකක සුන්බුන් වගේ මට නම් පේන්නේ. මේක ගැන ලොකු හිස්ටරි එකක් එහෙම නෑ. අපි බෝඩ් එකේ කියලා බැලුවත් එහෙම ස්පෙસિෆිකලි කියලා නෑ. අපි දැන් oatway national park එකෙන් එළියට ඇවිල්ලා පැයක් විතර ඉස්සරහට drive කරා. දැන් අපි ළඟට යන්න හිතන් ඉන්නේ sunflower picking වලට. එතන ලොකු sunflower farm එකක් තියෙනවා. අද ඒගොල්ලෝගේ අන්තිම දවස. ඉතින් අද ඒකටත් ගිහිල්ලා බලනවා කියලා හිතුවා. අපි දැන් ආවා sunflower picking වලට.